Hi guys. අද අපි බලමු iPhone එකෙන් ඉක්මනට type කරන්න ඉක්මනට text කරන්න අපිට use කරන්න පුළුවන් keyboard shortcut එකක් ගැන. මේක තමයි text replacement කියන feature එක. මේ feature එකෙන් අපිට පුළුවන් අපිට අවශ්‍ය ඕනෑම phrase එකකට short form එකක් assign කරගන්න. එතකොට අපි මේ short form එක type කරාම අපි assign කරගෙන තියෙන phrase එක automatically keyboard එකෙන් suggest වෙනවා. ඉතින් මේ feature එක enable කරගන්න අපිට කරන්න තියෙන්නේ මුලින්ම settings open කරගන්න. ඊට පස්සේ general setting එක ඇතුළට යන්න. ඊට පස්සේ මෙතන තියෙන keyboard setting එක tap කරන්න. ඊට පස්සේ මෙතන දෙවෙනියට තියෙන text replacement option එක select කරන්න. ඉතින් ඕගලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් මම දැන්ටම design කරලා තියෙන phrases කිහිපයක් මට text කරන්න ලේසි වෙන්න. ඉතින් අලුතින් phrase එකක් මෙතනට add කරගන්න දකුණු පැත්තේ උඩ තියෙන plus icon එක tap කරන්න. ඊට පස්සේ මෙතන phrase කියන section එක ඉස්සරහින් ඔයාලට අවශ්‍ය phrase එක එහෙම නැත්නම් text එක type කරගන්න. උදාහරණයක් විදිහට මම මගේ email address එක දාගන්නවා මෙතන phrase එක විදිහට. මොකද මගේ email address එක කොච්චර දිග වුණත් මේ විදිහට මට ඕනම වෙලාවක ඉක්මනට type කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතනින් shortcut එකක් assign කරගන්නවා @mt කියලා. මෙතන අපිට කැමති character එකක් use කරන්න පුළුවන් shortcut එකක් විදිහට. right ඊට පස්සේ තියෙන මෙතන උඩින් save කරගන්න එක. right ඉතින් දැන් මම මෙන්න මේ විදිහට @mt කියලා type කරාම automatically මගේ email address එක උඩින් suggest වෙනවා keyboard එකේ. අපිට තියෙන එක tap කරන්න විතරයි. මේ විදිහට ඔයාලට සිංහල ඉංග්‍රීසි තමිල් ඕනම phrase එකක් ඔයාගේ keyboard එකේ shortcut එකක් විදිහට assign කරගන්න පුළුවන්. right ඉතින් මේ feature එකත් try කරලා බලන්න. ඒත් එක්කම තවත් මේ වගේ iPhone tips and tricks දැනගන්න මගේ TikTok account එක follow කරන්න. ඒත් එක්කම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.